සුපිරි බව තාවරු කරගන්න. දියවැඩියාව පරද්දන්න. Ginsomin ක්‍රියාශීලී ජව සම්පන්න සවිමත් නිරෝගී දිවියක් සඳහා. අයිබුවන් මම අද ඇවිල්ලා ඉන්නේ ලස්සන සුන්දර වටපිටාවක් තියෙන කිතුල් කන්ද රිසෝට් එකට. වෙනදා වගේම තමයි. ඉතින් නිස්කලංක පරිසරයක් ඒ ස්වභාවයේ විඳිනවා නම් ස්වභාව සෞන්දර්යය විඳිනවා නම් පැමිණෙන්න ඕන හොඳම තැනක් තමයි කිතුල් කන්ද රිසෝට් කියන්නේ. අද දවසේ මම හදපු රෙසිපි එක ඇවිල්ලා රයිස් එක. මේක නිකම්ම රයිස් එකක් නෙවෙයි කොලිෆ්ලවර් එකතු කරලා හදන රයිස් එකක්. මම හිතනවා ගොඩක් වෙලාවට කෙනෙකුට පුදුම හිතෙන්න පුළුවන් කොහොමද රයිස් එකක් හදන්නේ කොලිෆ්ලවර් වලින් කියලා. අතරම හදන්න පුළුවන්. මම හදන විදිහ කියන්න දෙන්න යන් අපි මුළු තැන්ගෙට. අයිබුවන් ඩොක්ටර්. අයිබුවන්. ඔන්න අදත් අපි ලස්සන සුන්දර පරිසරයක ඉඳලා රසවත් කෑමක් හදන්න ආවා. මම ඉස්සෙල්ලා මම කතා කරද්දි කිව්වා ඩොක්ටර් අපි මේ හදන්නේ රයිස් එකක් කියලා. දැන් ගොඩක් වෙලාවට අපි රයිස් එක කිව්වම හාල් අරගෙන හොදලා කරලා හදන්නේ. එහෙම නෙවෙයි. මේක රසවත් රයිස් එක හදන්නේ කොලිෆ්ලවර් වලින්. දැන් හැමෝම දන්න මම ඊට කලින් සතිවලත් කියා දීලා තියෙනවා කොලිෆ්ලවර් වලින් ගොඩක් දේවල් කරන්න පුළුවන් කියලා. දැන් ඇත්තටම මේ මම මෙහෙම එකක් කිව්ව ගම මේ මතකේ දැන් ඩොක්ටර් ආවේ මම ගෙනල්ලා කරි විතරයි දන්නේ නෝ වගේ එකක්. දැන් ඒ අපි බලන් ඉන්න ප්‍රේක්ෂකයන්ටත් අපි මේ අලුත් අත්දැකීම් දෙනකොට ඒගොල්ලොත් ඒක උත්සාහ කරලා බලනවා. ඉතින් ලොකු ප්‍රවණතාවයක් තියෙනවා දැන් මේ අපි SOS කියන එක අපි අයින් කරලා හදන කෑම වල. ඉතින් ගොඩාක් දෙනෙක් ඒ ගැන හොඳ කතා කරනවා. ඉතින් අපිටත් හරි සතුටුයි. මොකද මේ වැඩසටහන තුළින් අපි මේ වගේ දෙයක් ඉදිරිපත් කිරීම ගැන. ඉස්සලම අපි කරන්න ඕන ඩොක්ටර් විනාඩි වතුරෙන් අපි මේ කොලිෆ්ලවර් එක හොඳට තියෙන විනාඩි 5ක් විතර මේක ඇතුලේ සත්තු එහෙම නැත්නම් බැක්ටීරියා තියෙනවා නම් ඉවත් වෙන්න. තියලා අරගෙන තමයි මේ විදිහට යන්නේ. මම කැපුවේ නැහැ කොයි වෙලාවකත්. හොඳට මේ විදිහට ඈත් කරලා බලන්න සත්තු ඉන්නවද කියලා මොන හරි මේ පණු කැදුලි තියෙනවද කියලා ඒක ඔක්කොම ඉවත් කරගන්න. ඉවත් කරලා මේ විදිහට ගත්ත ගෝමලක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක හොඳට අපි ග්‍රේට් කරගන්න ඕන. ග්‍රේට් කරලා තමයි මේක වියන් යනවා. දැන් ඕගොල්ලන්ට අලුත් අත්දැකීමක් හැමදාම කවි හදන අයට. ඩොක්ටර්ත් මම දැක්ක ඉස්සර කතා වෙනවා. ඉතින් ඒක නිසා පරිස්සමට මේ විදිහට ග්‍රේටරයක් අරගෙන ග්‍රේට් කරගන්න. හැබැයි ග්‍රේටරයක් නැත්තම් පොඩියට පිහියේ කපා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් චොප් කරගන්න ඕන හොඳට. මේ විදිහට. ග්‍රේට් කරන පරිස්සමෙන් අපි හැම වෙලාවෙම පරිස්සම ගැන හිතන්න ඕන. තවත් වැදගත් දෙයක් තියෙනවා ඩොක්ටර්. ගොඩක් වෙලාවට අපි දැන් මේ කොලිෆ්ලවර් එහෙම නැත්නම් බ්‍රොකොලි වගේ දෙයක් උඩින් විතරයි ගන්න කෑලි ටික. සාමාන්‍යයෙන් අපි සුප් එකක් එහෙම හදද්දී අපිට අර නාරිටි කොටසත් එකතු කරන්න පුළුවන්. හරි රසයි. මේ කෑලි කපලා අයින් කරනකොට සම්පූර්ණයෙන්ම ග්‍රේට් කරගන්න. මේකට සම්පූර්ණයෙන්ම ග්‍රේට් කරගන්නවා අපි. දැන් අර නාරිටි කොටස අපිට සුප් එකක් වගේ හදද්දී ඒක එකතු කරගන්න පුළුවන්. හොඳට සුද්ධ කරලා. දැන් මම ග්‍රේට් කරද්දිත් ඒ කොටසත් එකතු වෙන තමයි ග්‍රේට් කරගත්තේ. හොඳයි. මේ විදිහට ග්‍රේට් කරගත්ත කොලිෆ්ලවර් තමයි මේ තියෙන්නේ. මම හිතනවා හරි පහසුවෙන් කරගන්න පුළුවන් බය වෙන්න. දැන් අපිට මේක මේ කුඩා කෑලි වල තිබ්බට පස්සේ අපි ඩිෂ් එක හදන්න හරි ලීසි. දැන් මේකට මම තව එකතු කරන දේවල් තියෙනවා. අපි දැන් රයිස් එක හදනකොට අපි එළවලු ಜಾති එකතු කරගන්න ඕනනේ. ඉතින් මම මේකට කැරට් තලයක් එකතු කරගන්න පොඩියට කපලා. මොකද මේ කැරට් නම් මම එකතු කරන්නේ ඇත්තටම අලංකාරයේ වගේම වර්ණවත් බව තියෙන පොඩි එකක් ගන්න. මම දැන් කැරට් එක සුද්ධ කරගත්තා. ඒවා ලුණු සුදුරුණු සුද්ධ කරගත්තා. මේ ටික අපිට අවශ්‍ය විදිහට කපා ගන්න තියෙන්නේ. අපිට කැරට් චූටි කියුබ් කපා ගන්න පුළුවන්.
මට හිතුනේ ඇති කියලා. ඊට පස්සේ ලුණු මම එකතු කරගන්නවා. ඒ වගේම සුදු ලුණු. බාදින ලිපේ තියලා මම මේකට කපාගත්ත සුදු ලුණු ටික එකතු කරනවා ඉස්සෙල්ලාම. වතුර ස්වල්පයක්. මේකට මට තව අවශ්‍ය වෙනවා කැෂු නට්. මම ඒ ටික චොප් කරලා තියාගෙන ඒතර ලේසිනේ. ඔක්කොම ටික දාන්නද ડોක්ටර් නැත්නම් භාගයක් දාන්නද? ඔක්කොම දැම්මත් හොඳයි. මම දන්නවා කැෂු නට් වලට ගොඩක් කැමති ඒක නිසා මම ඔන්න ඔක්කොම ටික එකතු කරගන්නවා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් කැෂු නට් ගෙදර නැත්නම් අනේ මේක අපිට හදන්න බෑනේ කියන්නේ. කැෂු නට් ගැන හිතන්න එපා. මේක ගොඩක් වෙලාවට මේ මෙනු එක මම ප්ලෑන් කරනකොට ක්‍රිස්පි ගතිය තියෙන්න ඕන නිසා තමයි කැෂු නට් එක එකතු කරන්නේ. කැෂු නට් නැහැ කියලා මේක රසය අඩුවක් නැහැ. නිරන්තරයෙන්ම සෞඛ්‍ය සම්පන්න ආහාර වේල් තමයි ඔබට ගෙන එන්නේ. දැන් අද සකස් කරන මේ cauliflower සතු වෙලා තියෙනවා විටමින් E, C, ඒ වගේම මැගනීස් වගේ ඛනිජ ලවණත්. ඉතින් ඒ වගේම cauliflower සතු ඇන්ටිසයනින් කියන සංඝටකය නිසා ඒක හදවතේ ක්‍රියාකාරීත්වයට ලොකු පිටුවහලක් ලබා දෙනවා. ඒ වගේම මේ දැන් අපි මේ cauliflower වලට එකතු කරනවා carrot, ඒ වගේම cashew. දැන් මේ cashew වල තියෙන ප්‍රෝටීනුත් ඒ වගේම තමයි අපේ ශරීරයේ මේ ප්‍රෝටීන් ආහාර අපි කාබෝහයිඩ්‍රේට් අඩු ආහාර තමයි ගොඩක් වෙලාවට අපේ හිතවතුන්ට කියලා දෙන්නේ. එහෙම නේද ෂෙෆ්? ඔව් අනිවාර්යයෙන්. ඉතින් එතකොට ප්‍රෝටීන් බහුල ආහාර ලබා ගැනීම තුලින් ඔබේ ශරීරයට වෙන්න පුළුවන් අහිතකර බලපෑම ගොඩක් අඩුයි. විශේෂයෙන් අපි වෙජිටේරියන් ආහාර වේල තමයි ගෙනෙන්නේ. ඉතින් ඒ වෙජිටේරියන් කියන තුර අපි මස් මාංශ වලින් නොලැබෙන ප්‍රෝටීන් මේ වගේ එකතු කරගන්න අතිරේක ආහාර නිසා ඔබට ලැබෙනවා. ඒ නිසා ඔබට කිසි ලෙසකින් ප්‍රෝටීන් ඕනතාවයක් ඇති වෙන්නේ නැහැ. හොඳයි. ડોක්ටර් එහෙම කියද්දී මම දැන් සුදු ලුණු ටික හොඳට තම්බගෙන තියෙන වතුර ටිකක් එකතු කරලා මම මේකට එකතු කරලා කපාගත්ත කැරට් ටිකක්. මේ විදිහට කැරට් ටිකත් එකතු කරනවා. මේකට අපිට ඕන ඉඟුරු දාන්න පුළුවන්. මට ඇහුණා ડોක්ටර් එච්චර කැමති නැහැ කියන ඉඟුරු වලට මම ඒක නිසා ඉඟුරු වයින් කරා. මොකද යානේ රස බලන්න. ඔබ හදන ඉඟුරු වලට කැමතිද ඉඟුරු ටිකක් එකතු කරන්න. ඊට පස්සේ මම මේකට එකතු කරනවා කහ ස්වල්පයක්. කහ එකතු කරන්නේ රසය ඒ වගේම පැහැය එකතු කරගන්න. ඒ වගේ විෂ බීජ ආශකයක් විදිහටත් අපි ආහාරවලදී කහ එකතු කරනවා. ඒත් එක්ක මම මේකට සෝයා සෝස් එකතු කරනවා. ඒ වගේම තමයි මම මේක sesame oil එකතු කරනවා. ටීස්පූන් 2 ප්‍රමාණය. ඊට පස්සේ මම මේකට එකතු කරනවා අපි ග්‍රේට් කරගත්ත cauliflower ටික.
හොඳ රසයක් හොඳ ගුණයක් තියෙනවා මේකේ. විශේෂයෙන් මම මුලින්ම කිව්වා වගේ. ඒ වගේම දැන් හොඳ සුවඳකුත් සුවඳකුත් තියෙනවා. ඉතින් ඒ රසය හොඳ ගුණය තමයි එන්නේ එළියට. දැන් මේකට මම එකතු කරගන්නවා. අපිට කොලිෆ්ලවර් ගොඩක් වෙලා කුක් වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම තඹගත්ත green pea. මේවා තමන්ට කැමති නම් විතර එකතු කරගන්න පුළුවන්. green pea ඒ වගේම corn ටිකක්. ඒ වගේම cashew nut. මම cashew nut ටික ඔක්කොම දැම්මද. දැන් මේක ගින්දර අඩු වැඩි කරගෙන පරිස්සමට කුක් කරගන්න ඕන. ලොකු වෙලාවක් යන්නේ නැහැ. දැන් මම තාමත් මම ස්ප්‍රින් අනියන් මේකට එකතු කරේ නැහැ. මොකද හේතුව ඒ වගේ දේවල් පැහැය තියාගන්නවා නම් ගුණේ තියාගන්නවා නම් ඒ වෙලාවට තමයි අපි එකතු කරන්න ඕන. මොකද අපි ඔක්කොම එළවලු දානවා කියලා එකපාර දාලා කුක් කරන්න නරකයි. මම මේකට ගම් මිරිස් ටිකක් එකතු කරනවා. දැන් කෙනෙකුට අපේ මේ වැඩසටහන බලාගෙන ඉන්න කෙනෙකුට මගේ ඇරුණා නම් යම් දෙයක් එකතු කරන දෙයක් වෙන්න පුළුවන්. මොකද සමහර අයට මේ ආපහු බලන්න පුළුවන්. නැත්නම් අපිට එකම දේ තියෙන්නේ ටීවී සාමාන්‍ය කෙනෙකුට බලනවා නම් YouTube එකේ. අපේ තියෙන Ginsomin ශ්‍රී ලංකා කියලා YouTube channel එක යන්න ඒකට අපිව subscribe කරන්න. ඒ වගේම තමයි අපි දාන වීඩියෝ එකත් බලන්න. අපි දාන හැම වීඩියෝ එකම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඊට පස්සේ රෙසිපි එක හොඳයි නම් මේක තියෙනවා නම් හොඳ අපිට ලියන්න. ඉතින් අපි අනිවාර්යෙන් ඒවට රිප්ලයි කරනවා. එහෙමනේ? ඔව්. හොඳයි දැන් අපේ කොලිෆ්ලවර් ටික යන්දිලා තියෙන්නේ. සාමාන්‍ය රස්නේ මේක තා පොඩි වෙලා තම්බ ගමු. හොඳයි දැන් අපි කොලිෆ්ලවර් ටික ගානට තැම්බිලා තියෙන්නේ. දැන් මේකට ස්ප්‍රින් අනියන් ටික එකතු කරලා පැහැය ඒ වගේම වර්ණය අපි හදා ගන්න ඕනේ. ඉතින් ඒක තමයි කරන්නේ. ડોක්ටර් කොලිෆ්ලවර් කියපුවම මොනවද තියෙන විශේෂ ගුණයන් ඒකන? ඇත්තටම මේක බ්‍රසිකා කියන ෆැමිලි එකට අඩංගු එළවලු ජාතියක්. මේකේ තියෙනවා චෙෆ් කැන්සර් සෛල විනාශ කිරීමේ හැකියාවක්. ඒ වගේම මේකේ විටමින් K කියන සංඝටකය අඩංගුයි. විටමින් K කියන්නේ රුධිරය කැටි ගැසීමට අත්‍යවශ්‍ය සංඝටකයක්. රුධිරය තුල තිබිය යුතුම සංඝටකයක්. ඉතින් ඒකත් කොලිෆ්ලවර් තුල තියෙනවා. අපි සාමාන්‍යයෙන් කලාතුරකින් අහන්න ලැබෙන විටමින් ජාතිය තමයි K කියන්නේ. විටමින් K කියලා කියන්නේ මේක අපේ රුධිරයට අත්‍යවශ්‍යම සංඝටකයක්. මොකද අනවශ්‍ය විදිහට අපිට අත්‍යවශ්‍ය ප්‍රමාණය රුධිර කැටි ගැසීමක් උන් නැත්නම් රුධිරය තුවාලයක් වෙච්චලා රුධිර ගලාගෙන යනවනේ. ඒක නතර කරගන්න අපිට බැරි වෙනවා. එතකොට නියමිත පරිදි රුධිරයේ කැටි ගැසීම නියමිත වෙලාවට ඒ කැටි ගැසීම් සිද්ධ වෙන්න ඕනේ ශරීරය තුළ. එතකොට ඒ කාර්යයට මේ විටමින් K ලබා දෙන්න මේ ගෝවා මල් වලට එහෙම නැත්නම් කොලිෆ්ලවර් වලට හැකියාව තියෙනවා. ඒ වගේම මේක ඇන්ටි මයික්‍රෝබියල් හැකියාව තියෙනවා. ඒ කියන්නේ විස බීජ විනාශ කිරීමේ හැකියාවක් තියෙනවා. බැක්ටීරියා වගේ පැතොජන්ස් එහෙම නැත්නම් ඒ ශුද්‍රජීවී කොට්ටාස විනාශ කිරීමේ හැකියාවත් කොලිෆ්ලවර් වලට තියෙනවා. ප්‍රතිශක්තිකරණය වැඩි කිරීම මේ වගේ ගොඩාක් ගුණාංග වලින් අපිට එළවලුවක් තමයි කොලිෆ්ලවර් කියන්නේ. මම කල්පනා කරා ડોක්ටර් මේ දැන් අපි කුස්සියේ වැඩ කරනකොට මගේ නිතරම පොඩි කාලේ ඇඟිලි කැපිලා තියෙනවා. මම ඉගෙන ගන්න කාලේ. ඉතින් මම බැලුවා මගේ ටක් ගාලා දැන් ඒ අපි හෝටල් එකේ ඉන්නකොට මේවා නිතරම කැවෙනවනේ. ඒකෙන් හින්දා වෙන්නදී ඒ අර ලේ යන එක ටක් ගාලා නැද්ද? අපි ඉතින් ඇත්තටම කරන්නේ කියලා ටක් ගාලා කහ එකට ඇඟිල්ල ඔබනවා. එහෙම තමයි කරන්නේ. මං හිතුවා ඒ හින්දා නෑ. අපි ගන්න කෑමත් මේවට හරි වැදගත්. ඒ වගේම තමයි ගොඩක් කලාවට මේ අපි Ginsomin ගැන කතා කරනවානේ. ඉතින් Ginsominුත් මේ දේවල් කනවා වගේම ඕගොල්ලොන්ට හැමදාම පුරුද්දක් කරගන්න එක කැප්සියුල් එකක් දවසකට ගන්න ආහාරයක් විදියට සප්ලිමන්ට් එකක් විදියට මං හිතනවා නිරෝගී ඉන්න කෙනෙකුට ඔය අපි ඇවිදින්නත් ඕන, ජිම් යන්නත් ඕන, අනිත් දේවල් කරන්නත් මේ හැමදේම සමබර වෙන්න ඕන. ඉතින් එහෙම වුණොත් තමයි අපිට නිරෝගී ජීවත් වෙන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා මේ කෑම වගේම මේ දේත් මතක තියාගන්න Ginsomin අපේ යාළුවෙක් කරගන්න කියලා. ඔව් ඒ Ginsomin සතු වෙච්ච ජින්සෙන් ඒ කියන්නේ ඒ කැප්සූල් එක සතු වෙලා තියෙන ජින්සෙන් සාරය තමයි අපි මේ කැප්සූල් එක ලබා ගැනීම අපේ ශරීරයට ලැබෙන්නේ. එමගින් අපි දැන් නිරන්තරයෙන්ම කියලා තියෙනවා ඔබ දියවැඩියා රෝගියෙක් නම් අපි හැමතිස්සෙම උනන්දු වෙන්නේ රුධිරයේ ග්ලූකෝස් මට්ටම පහළ දැමීමට එහෙම නැත්නම් පාලනය කර ගැනීමත් ඉන්සියුලින් කියන
සංඝටකය ශරීරය තුළ වැඩි කර ගැනීමත් මේ පාලනය තමයි ග්ලූකෝස් අඩු කර ගැනීමත් ඉන්සියුලින් වැඩි කර ගැනීමත් තුලින් තමයි ඔබට ඔබ දියවැඩියා රෝගියෙක් නම් ඔබේ ශරීරයේ නිරෝගී බව රඳාපවත්වන්න පුළුවන් වෙන්නේ. මේ ජින්සමින් කියන කැප්සූල් එක තුල තියෙන ජින්සෙන් වලට මේ හැකියාව තියෙනවා. ඉතින් අතිරේක පෝෂණයක් විදිහට ඔබට ඔබ ගන්න ප්‍රතිකාරات සමග ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි දැන් අපි ස්ප්‍රින් අනියන් ටික දාලා මේ කෑම එක ඉවර කරමු නැත්නම් අපිට වෙලාව කියන එක ප්‍රශ්නයක් වෙනවා. හැමදේට වෙලාවත් වැදගත් නේ. ඔන්න මම ස්ප්‍රින් අනියන් ටික එකතු කරා. අවසානයේ ලිපණ ඉවලා තියෙන්නේ. දැන් මම පොඩ්ඩක් ලිප රත් කළා මේක රයිස් එකක් වුණාම ටිකක් හොඳට සෝටි වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා මම මේක ඔන්න ලිප ටිකක් රත් වෙන්න තියලා මේ ටික කලම් කරගන්නවා. දැන් හොඳ පැහැයක් තියෙනවා. කොළ පාටත් එකතු වුණාට පස්සේ මේකට ඕනනම් අපි මම අර ටිකක් කහ පාට කැමති නිසා තමයි කහ ටිකක් එකතු කරේ. මොකද කෑමකටයක් ඒ වගේ කලයකට තිබ්බොත් හොඳයි කියලා හිතුණා. ඉතින් බලන් ඉන්න ඔබටත් එමය ඒ කහ පාට කැමති නැත්නම් නිකම් අපිට මේකට එකතු කරගන්න පුළුවන්. හොඳයි ඔන්න කොලිෆ්ලවර් කරි හදපු කට්ටියට ඔන්න රයිස් එකක් තියෙනවාද? අදම බලන්න පුළුවන් හදලා මේක අපි කොහොමද පිළිගන්නේ කියන එක බලමු. අපිට මේ වගේ ලස්සනට තක්කාලි තමන් කැමති දෙයක් තියලා මේක සරසන්න පුළුවන්. ඩොක්ටර් මොනවා හරි කියන්න තියෙනවද මේ ගැන තව? ඔව් ඇත්තටම මේ ෂෙෆ් අද දැන් කිව්වේ අපිට කොලිෆ්ලවර් රයිස් එකක් හදනවා කියලා. මම ආපු ගමන් බැලුවේ මෙතන හාල් හරි එහෙම නැත්නම් උයපු බත් එකක් හරි තියෙනවද කියලා. මොකද කොලිෆ්ලවර් රයිස් කිව්වම මික්ස් කරලා හදන එකක් කියලා තමයි මටත් හිතුනේ. ඊට මම ෂෙෆ් කෙනෙක් ඇත්තටම ඇහුවා මොකද මටත් මේ ගැටලුව තිබ්බ කොලිෆ්ලවර් කියන්නේ ඇත්තටම ශරීරයට ගොඩාක් ගුණදායී ආහාරයක්. නමුත් අපි එකම විදිහට තමයි මේක සකස් කරන්න පුරුදුනේ. කියන්නේ එක සලාඩ් එකක් හදනවා එහෙම නැත්නම් කරි එකක් හදනවා. සමහරලාට මොකද්ද කරන්න ඕනි කියලා හිතෙන්නෙත් නැහැ. කම්මැලිකමට මේක ගන්න හිතෙන්නෙත් නැහැ. ඒ වගේ වෙලාවට ඉතින් එච්චර ගුණදායී ආහාරයක් අපිට රසවත් විදිහට ඒ වගේ දැන් මේක දැක්කම හරිම වර්ණවත් රස මම බලලා කියන්නම් කොහොමද කියලා හරි සුවඳයි. ඉතින් ඒ වගේම මේ ගුණදායි පෝෂණයත් එක්ක මම කලින් කිව්ව ගුණවලට අමතරව කියන්න ඕනේ මේක අස්ථි වලට මාංශ පේශීන් ඒ වගේම හමට මේ හැම දෙයකටම ගුණ දෙන එළවලුවක් තමයි. මොකද මේක සතු වෙලා තියෙනවා විටමින් C කියන කාණ්ඩයත්. මේ හැමදේම ස්වයං පෝෂිත වෙච්ච එළවලුවක්. ඉතින් අපිට හැමදේම එකපාර ලබා ගන්න පුළුවන් එළවලුවක් තියෙනවා නම් හරි වටිනවා. හොඳයි. ඒ කියන්නේ මම අද ඉගෙන ගත්ත දෙයක් තමයි විටමින් K කියන එක තියෙනවා කියලා මම අද ඉගෙන ගත්තා. ඒ කියන්නේ මට හොයක හොඳට මතකයට ආවා. ඒ කියන්නේ ගොඩක් ලේ කැටි ගැසීමක් ගැන ඒ කියන්නේ අපි මොන හරි වනතුරක් වුණොත් එහෙම ලේ ගලන්නේ මේ වගේ දේවල් ආහාරයට තිබ්බොත්. ඔබත් අද මම හිතන්නේ අහන්න ඇත්තේ පළවෙනි වතාවට. මම හිතන ගොඩක් වැදගත් කාරණා ගොඩක් කියුණා. ඉතින් මම හිතන මේක ගොඩක් රසයි. ඩොක්ටර්ට මම පිළිගන්නවා රස බලලා අපි බලන්න ප්‍රේක්ෂකයන්ට කොහොමද කියලා කියන්න කියලා. අනිවාර්යයෙන්ම ඕගොල්ලොත් නිවසේ හදන්න මේ වගේ ඩිෂ් එකක් හදලා කොහොමද කියලා අපිට කියන්න. මම කිව්වා අපේ YouTube channel එක තියෙනවා Ginsomin ශ්‍රී ලංකා කියලා. ඉතින් ඒකේ වීඩියෝ එක බලලා හදලා ලස්සන කමෙන්ට් එකක් දාන්න අපිට. මොකද ගොඩක් බලන් ඉන්න අය ඉන්නවා. අපිට ඒගොල්ලන්ට කියන්න පුළුවන් ඒගොල්ලන්ටත් මේ විදිහටම හදන්න කියලා. කොහොමද? ඇත්තටම හරි රසවත් සුදු ලුණු රස ඒ වගේම කජු කැරට් වලින් ලුණු ස්ප්‍රිං අනියන්ස් මේ හැමදේම එකට හැපෙනකොට ක්‍රිස්පි ගතියයි කොලිෆ්ලවර් අර බාගෙට කුක් වෙලා වගේ තියෙන ෂෙෆ් හොඳටම කුක් වෙලා නැ හරිම රසවත් ඇත්තටම බත් එකක් විදිහට අපිට ආහාරයට ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ડોක්ටර් මේ ප්‍රෝග්‍රෑම් ටික හොඳටම රස බලලා දැන් හොඳට කියන්නේ ඇත්තටම මේක කොලිෆ්ලවර් කියන එක ගොඩාක් කුක් කරන්න යන්න එපා. මම ඕගොල්ලන්ට කිව්වා සාමාන්‍යයෙන් අපි තම්මන වගේ බෙරි කරගන්න එපා. ඒක නිසා සාමාන්‍ය ගන්න තම්ම ගන්න හොඳට හැපෙන්න තියෙන රයිස් වගේ හදාගන්න. ඒක තමයි මේකට රයිස් එකක් කියලා කිව්වේ. හොඳයි බොහොම ස්තුතියි. ගොඩාක් දේවල් අද ඉගෙන ගත්තා. මමත් ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. ඉතින් මම හිතනවා අපේ ප්‍රේක්ෂකයන් බලන්න ඇති. බලන්න බැරිමත් අපි කිව්වා YouTube channel එක අපි බලන්න පුළුවන් කියලා. ඉතින් ආයෙත් දවසක හම් වෙනකන් එන සිළු දෙනාට සුබ දවසක්. ආයිබෝන්.
සුපිරි බව තාවරු කරගන්න. දියවැඩියාව පරද්දන්න. ජින්සොමෙන් ව්‍යංශීලී ජව සම්පන්න සවිමත් නිරෝගී දිවියක් සඳහා.